හලෝ, ඉතින් ඔක්කොටම ඇකවුන්ට් එකේ රිවිව් එකක් තමයි ගෙනාවේ. ඉතින් මගේ අලුත්ම I'm the undying flame. අලුත්ම ඇකවුන්ට් එක වෙනකොට හරි, අපි යමු කිට් පැත්තට. කිට් ඉතින් 52ක් තියෙනවා. ඒ තමයි බන්ඩල් මේ දෙක තියෙනවා. බන්ඩල් තව තියෙනවා. ඉතින් හොඳ තියෙනවා 70. මේ පෙන්නන්න ඉන්න මාක්ස් තියෙනවා 46. අර මූණු තියෙනවා 23. 124ක් තියෙනවා. කලිසම් 74 74ක් තියෙනවා. පෙර සපත්තු තියෙනවා 74. ඉමෝට් පැත්තට ගියොත් එහෙම ඉමෝට් 18ක් 18ක් තියෙනවා, මේ තියෙනවා, තියෙනවා. ඔක්කොම තියෙනවා. ෆ්‍රී ඒවා තමයි තියෙන්නේ. ඔය ටික තියෙනවා. මේ ඔන්ලයින් මේකත් මේ ස්කිල් එකේ මේක තියෙනවා. බෑ කියන වැඩක් නෑ. මේ දෙක තියෙනවා. මේ වෙහිකල් මේ වැඩ. ඉතින් මේකෙන් ගන්න A94 එක මේක තියෙනවා. AK එකට තියෙනවා. ස්කල් අපි මේක තියෙනවා. ඩෝස් එක තියෙනවා. ෆාමස් එකට තියෙනවා. දැන් මේක තියෙනවා. A94 එකට ඉතින් මෙහෙම තියෙනවා. ප්ලාස්මා AUG එකට තියෙනවා මේක. පැරබොල් එකට ඉතින් මේ ඉවෙන්ට් එකට දීපු 9 ඇනිවර්සරි එක ඒක තියෙනවා. කිං ෆිෂර් එකට මේක තියෙනවා. ඒක මුලින්ම හදලා තියෙන ගන් ස්කින් පැත්ත තමයි ඉතින් හොඳට ටිකක් අර හදලා තියෙන්නේ. මේක නම් මේ ඒක නම් දන්නේ නෑ. මේක තියෙනවා SKS එකට තියෙනවා. SAD එකට තියෙනවා, උත්තර එකට තියෙනවා, AC 80ට මේක තියෙනවා. වින්චෙස්ටර් නෑ. මැෂින් ගන් එකටත් මෙහෙම පර්මනන්ට් දෙයක් තියෙනවා. මේකටත් තියෙන පර්මනන්ට් එකක්. මේකටත් තියෙනවා එකක්. UMP එකට 2024 ආපු. මේක තියෙන 2025 මේක තියෙනවා. VSS එකටත් මේක තියෙනවා, MB40 එකට මේක තියෙනවා, P90 එකට මේක තියෙනවා, Thompson එකට මේක තියෙනවා. සද්දයක් ආ ගණන් ගන්න එපා. වෙක්ටර් එකට තුනක් තියෙනවා. මේක මේ ඉවෙන්ට් එකට ඇවිල්ලා තියෙන මේක ගත්ත කට්ටිය ඉතින් යටින් කමෙන්ට් එකක් දාන්න යන්න. ඔව් සෝරි. ඒක යටින් කමෙන්ට් එකක් දාන්න යන්න. මේක මැක් 10 එකට ඉතින් මේ හොඳ ස්කින් එකක් තියෙනවා, බයිසන් එකටත් මේක තියෙනවා. ෂොට්ගන් පැත්තට ගියොත් එහෙම හය ෂොටි එකට තියෙනවා, ස්පාස් 12 එකට තියෙනවා, ෂොටි එකට තියෙනවා, මැක් 7 එකට තියෙනවා, බයිසන් එකට තියෙනවා, ඩ්‍රැගන් එකට තියෙනවා, තනි ෂොටි රෑන්ක් එක සීන් එකක් ආව ඒක තියෙනවා. ස්නයිපර් එකට මේක තියෙනවා. මොකද්ද මේක නම් එන්නේ දන්නෙත් නෑ. M82 එකට තියෙනවා. ඒකට තියෙනවා. VSK එක 94ට තියෙනවා. USP එකටත් ඉතින් මේක තියෙනවා. ඒ කියන්නේ USP එකෙන් ගහන්න පුළුවන්. ඩෙසර්ට් එකටත් ඉතින් මේක තියෙනවා. G18ට මේක තියෙනවා. අර පොඩි ෂොටිය මේක තියෙනවා. M590ට මේක තියෙනවා. මේ පිහියට මේක තියෙනවා. ඩබල් U මොකද්ද මේකට කියන්නේ? මිනි යූසි මේක තියෙනවා. මේක තියෙනවා. මේක තියෙන මේ ඉවෙන්ට් එක ඇවිල්ලා තියෙන කට්ටිය ගන්න එක ලස්සනයි. මේක ඉතින් හයිපර් බුක් එකෙන් ඕපන් කරපු එකක්ද කොහේ? කඩුවටත් ඉතින් මේක මෙහෙම තියෙනවා. ඇත්තට තියෙනවා. ටිකක් නෑ ඉතින්. රෑට් එක ගෝල්ඩ් ස්කින් එක ඉතින් මේක තියෙනවා.. ප්‍රයිම් තුනේ. ප්‍රයිම් තුනේ. ඉතින් ප්‍රයිම් එක බහැලා තියෙන්නේ. ප්‍රයිම් තුනේ එක කෝල් එක අපිට ගන්න පුළුවන්. හරි ඉතින් එච්චර තමයි එහෙනම්. අදට ඒ වෙන බයි බයි සෙට් එකට..